රයිට් එහෙනම් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ සීරීස් එකක් එක්ක. ඉතින් මේක Blender character tutorial series එකක්. ඉතින් මේ series එක තුලදී මම කතා කරනවා මෙන්න මේ ඔයාලට display එකේ පෙන්වන විදිහට character එකක් model කරලා ඒක rig කරනවා අපි ආමේච් එකක් දාලා ඒ කියන්නේ skeleton එකක් විදිහට දාලා ඒක rig කරලා මේක animate කරගන්න තැනට යනකම් අපි කතා කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මෙන්න මේ විදිහට දැන් අපේ character එක model එක මෙහෙම තියෙනවා. ඊට පස්සේ අපි දැන් මේක rig කරලා තියෙන්නේ ඔයාලට බලන්න පුළුවන් මේ ආමේච් එකක් දාලා අපි මේක rig කරලා තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක බලන්න මේ animation එකක් තියෙනවා. අපි ඒක animate කරලා තියෙන්නේ character එක. ඉතින් character එක model කරන හැටි ඊට පස්සේ ආමේච් එකක් දාලා මේක අපි මේ විදිහට ස්කෙල්ටන් එකක් දාලා මේක rig කරගන්න විදිහ ඊට පස්සේ ඇනිමේෂන් එක කොහමද හදාගන්නේ. ඉතින් මේ දේවල් ටික මේ වීඩියෝ සීරීස් එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් බොහෝ දුරට මේ වීඩියෝ අප්ලෝඩ් කරනවා. අප්ලෝඩ් කරලා දවසක් හෙට වගේ වෙද්දී පළවෙනි වීඩියෝ එක වැටෙනවා. ඉතින් මේක වීඩියෝ 3කින් තමයි කරන්න ඉන්නේ. පළවෙනි වීඩියෝ එකෙන් අපි කතා කරනවා මේ කැරක්ටර් එක මොඩල් කරන විදිය. දෙවෙනිකින් අපි කතා කරනවා මේක rig කරගන්නේ කොහොමද, ඊට පස්සේ ඊට අවශ්‍ය වටපිටාව. ඒ දේවල් ටික අපි කතා කරනවා. තුන්වෙනි වීඩියෝ එකේ මේක ඇනිමේට් කරගන්න හැටි කතා කරනවා. ඉතින් ඔහොම තමයි වීඩියෝ 3 සෙට් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ ටික බලන්න ඕන නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ එක දාපු ගමන් බලා ගන්න පුළුවන්. බොහෝ දුරට හෙට වෙද්දී පළවෙනි වීඩියෝ එක අප්ලෝඩ් වෙයි. ඊට පස්සේ අනිත් වීඩියෝස් ටිකත් ඒ විදිහට ඉක්මනින් අනිත් වීඩියෝ දෙකත් මම දාගෙන යනවා. ඉතින් එහෙනම් සෙට් වෙලා ඉන්න අපි බලමු බිග්ිනර්ස් ලට තමයි මේක වැඩිපුරම මම ටාගට් කරන්නේ. කැරක්ටර් එකක් හදලා ඒක rig කරගලා ඒක ඇනිමේට් එක දෙන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ ගේම්ස් හදන අයට ෂෝට් ෆිල්ම් වගේ පොඩි දේවල් වලට බිග්ිනර් කෙනෙක් විදිහට ඔයාලට අඩිය තියන්න පුළුවන්. මෙන්න මේ අපි හදන වීඩියෝ සීරීස් එක බැලුවොත්. ඉතින් එහෙනම් වීඩියෝ සීරීස් එකෙන් හම්බෙමු. අනිවාර්යෙන් වීඩියෝ සීරීස් එකට එකතු වෙලා ඉන්න වීඩියෝ එක like කරන්න, share කරලා යාළුවන්ටත් දැනගන්න, share කරගන්න. ඉතින් එහෙනම් වීඩියෝ එකෙන් හම්බෙනකම් ගිහින් එන්න සියලු දෙනාට සුබ දවසක්. වීඩියෝ සීරීස් එකෙන් හම්බෙමු.